කොහොමද අද මගේ කෑම? මං පරිප්පු එක හැදුවේ අලුත්ම රෙසිපි එකකට. රසයි. ආ බබා කොහෙද ගියේ? ඇයි අනේ මං ඔයාට කිව්වේ මං අද උදේ ලංකාවේ තියෙන හොඳම සැලොන් එකේ හෙයා කට් එකට අපොයින්ට්මන්ට් එකක් දැම්මා කියලා. ආ ඔයා කොණ්ඩේ කැපුවද? ඔව්. ඇයි පේන්නේ නැද්ද? නෑ නෑ හොඳට පේනවා. ලස්සනයි. බබා මේ ඇඳුම කොහොමද? මං ඊයේ ගත්තේ. ලස්සනයි. කද්ද ලෝජි හැම වෙලාවම ඔයාගේ හොඳක් හරි ලස්සනක් හරි කිව්වම කිසි ගානකට නැතුව බකමුණික් වගේ හිං හිං ගාන්නේ. හෝ මොකද ඔයා ඒ කියන හොඳ ඔයාගේ ඇඟෙන්ම කියන්නේ නෑ කියලා මං දන්න නිසා. හොඳේ? ලෝජි රන්දි. OMG ඔයා තවත් ලස්සන වෙලා ඈ. වාව් මේ ඇඳුම ඔයාට නිකන් තියලා මහලා වගේ මාරම මැචින් මාරම ලස්සනයි. වාව් අනේ මේ කොහෙන්ද ඔයා ගත්තේ? මං මේක ගත්තේ මූස් එකෙන් අනේ. මේ ඒක නෙමෙයි ඔයා මේ කොහෙද යන්නේ? OGF එකේ අලුත් මූස් එකක් ඕපන් කරලා කියලා දැනගත්තු ගමන්ම මාත් ඔෆිස් එකට බොරුවක් කියලා පැන්නා. මේ ඔයාගේ හස්බන්ඩ් ටිකක් අවුලෙන් වගේ නේද? නෑ ඉතින් මෙයා මේ ඇඳින හැම ඇඳුමකටම සල්ලි යන්නේ මගෙන්නේ. ඒකයි. අනේ මේ සෙනුර ඔයා දන්නේ නැද්ද ලංකාවේ තියෙන ඇෆෝඩබල්ම ඇඳුම් තියෙන්නේ මූස් එකේ කියලා? අනිත් එක රන්දි එතනට ගියාට පස්සේ එතන තියෙන ටී-ෂර්ට්ස්, පෑන්ට්ස්, ෂෝට්ස්, ඩෙනිම් ස්කර්ට්ස් දැක්කම නිකන් ඉන්න පුළුවන්ද නේද? හායි යාළුවනේ, ඔන්න ඔයාලටත් ගෙවන ගානට වටින හොඳම ඇඳුම් ගන්න ඕනි නම් ආයි දෙපාරක් හිතන්න නැතුව මූස් එකට එන්න. මූස් එකේ අලුත්ම බ්‍රාන්ච් එක දැන් One Galle Face Mall එකේ level 4 එකේ ඕපන් කරලා තියෙනවා. මූස් ෆුල් රේන්ජ් එකම දැන් ඔයාලට One Galle Face Mall එකෙන් ගන්න පුළුවන්. බබා? ඇයි මොකෝ? ඔයා අද නම් ඒන්ජල් කෙනෙක් වගේ ලස්සනයි. මේ මේ මට නම් හිතා ගන්නත් බෑනේ ඔයා මේ එන්න එන්න ලස්සන වෙන්නේ කොහොමද කියලා. මේ මේ මගේ ඇඟේ හිරිගඩුත් පිපෙනවා. මේ අනේ ඔයා ඔහොම නම් පාරේ යන්න එපා හොඳේ. ඔයාගේ ලස්සන දැකලා කොල්ලෝ වගේ පස්සෙන් එහෙම එන එක. ඇයි දැන් මුන් කිව්වේ? මං දැන් ඔයා කැමතිද නේ කිව්වේ? අනේ මේ සෙනුර මට ඔයාගේ මර්සි නම් එපා හොඳේ. මං ඔයාගේ මර්සි දැන් හොඳට දන්නවා.